ආයිබෝන් කියලා සාදරයෙන් පිළිගන්නවා. අදත් මගේ YouTube channel එකට වීඩියෝ බලන්න ආපු ඔයාව. අද මම කතා කරන්න යන්නේ YouTube ගැන. 2014 ජනවාරි මාසයේ YouTube එකට වීඩියෝ ඩවුන්ලෝඩ් කරන අයට ඒගොල්ලන්ගේ AdSense approval එක ලබා ගන්නව නම් සම්පූර්ණ කරන්න ඕන කොන්දේසි අලුත් කළා. ඉතින් ඒ අලුත් කරපු කොන්දේසි වලට අපි වගේ වීඩියෝ කරන පොඩි channel වලට මුණ දෙන්න ගොඩාක් අමාරුයි. ඒ කියන්නේ මේ පොඩි වීඩියෝ channel සේරම බරපතල අර්බුදයකට පත් වුණා. ඉතින් මේ කාලය තුල අපිට අහන්න ලැබුණු දකින්න ලැබුණු අලුත් නිවුස් එකක් තිබුණා ශ්‍රී ලංකාවේ අයට. ඒක තමයි YouTube කියන්නේ. ඉතින් ඩයලොග් ටෙලිකොම් ආයතනයයි තවත් ආයතන කීපයක එකතුවක් එක නිෂ්පාදනය කරපු ලංකාවේ හදපු දෙයක් තමයි මේ YouTube කියන්නේ. මේක දැනට පරීක්ෂණ මට්ටමේ තමයි තියෙන්නේ. YouTube බීටා කියලා තමයි ඒගොල්ලෝ මේක net එකටත් ඇතුල් කරලා තියෙන්නේ. Google search bar එකට ගිහිල්ලා ඒකේ YouTube කියලා search කරලා account එකක් හදන අපිට වීඩියෝ එකක් download කරන්න profile photo එකක් දාන්න වගේම අපේ channel එකේ profile එක වෙනස් කරගන්න පවා ගොඩාක් ගැටලු තියෙනවා. ඒ වගේම මේක ගොඩාක් slow. ඒ වගේම අපි අප්ලෝඩ් කරන වීඩියෝ සමහරලාවට අප්ලෝඩ් වෙන්නේ නැහැ. අපිට මැසේජ් එක එනවා මේක complete successful කියලා. නමුත් අපිට අපේ channel එකේවත් අපිට මේ වීඩියෝ එකට යන්නේ කොහෙද කියලා දැනගන්න බැරි. ඒ වගේම communication කියන එක ගොඩාක්ම අඩු. ඒ කියන්නේ මේ ගැන මේ ප්‍රශ්න ගැන අපිට කතා කරන්න පුළුවන්, මේල් කරන්න පුළුවන්. ඊට පස්තාව ගොඩාක් අඩු channel එකක් තමයි මේ YouTube කියන්නේ. ඉතින් මේක මේගොල්ලෝ ඉස්සරහට හදාගෙන යයි. ඉතින් අපි මේ වෙලාවේ කරන්න ඕනේ මේ වීඩියෝ හදලා මේකට වීඩියෝ අප්ලෝඩ් කරලා අපේ කාලේ නාස්ති කරගන්න එක නෙවෙයි. අපි මේ වෙලාවේ කරන්න ඕන අපිට පුළුවන් එක වීඩියෝ එක හරිය ඩවුන්ලෝඩ් කරලා මේකේ ඉන්නවා ගොඩාක් channels. මම දැකලා තිනවා. මම බැලුවා ගිහින් මේ ඔයගොල්ලොත් ගිහලා බලන්න ගොඩාක් channels හදලා තියෙනවා. දැන් වෙනකොට account ගොඩාක් තියෙනවා. මේ account වල බැලුවොත් account එක දිහා subscribeලා නැහැ, like නැහැ, view නැහැ. ඉතින් ඇයි මේ වීඩියෝ නැහැ? ඇයි මෙහෙම වෙන්නේ? මේක අලුත් platform එකක්. ඉතින් මේක පරීක්ෂණ මට්ටමේ තියෙන නිසා අපි ඇතුල් කරන වීඩියෝ ඇත්තටම අපිට අපේ නමින් අප්ලෝඩ් වෙයිද? එහෙම නැත්නම් මේකේ ප්‍රතිඵලය අපිට ලැබෙයිද කියලා අපිට ඇත්තටම එහෙම ලොකු විශ්වාසයක් තියන්න බෑ. මොකද මේක පරීක්ෂණ තත්ත්වයේ තියෙන හින්දා. ඉතින් මම මේ වෙලාවේ යෝජනා කරන්නේ මගේ යාළුවෝ හැමෝටම අපි වීඩියෝ ඩවුන්ලෝඩ් කරලා ඒකට වීඩියෝ හදලා වෙනම මේ කන්ටෙන්ට් ඇතුල් කරලා අපේ කාලේ නාස්ති කරගන්නේ නැතුව YouTube එකේ ඉන්න ගමන් මේ channel එකේ තියෙන යාළුවන්ට මැසේජ් කරන්න, යාළුවන්ව සර්ප්‍රයිස් කරන්න, යාළුවන්ගේ වීඩියෝ ලයික් කරන්න. එතකොට තමයි අපේ නම මේ YouTube කියන ජාලය තුල ප්‍රචලිත වෙන්නේ. අපි වීඩියෝ එකක් දැම්මොත් අපට ඒකට මාසයකට views 20000ක් ගන්න ඕන. ඒගොල්ලොන් දැනට දීලා තියෙන rules එක අනුව මාසයකට වීඩියෝ එකට views 20000ක් ගන්න ඕන. එහෙම වුණොත් තමයි ඒගොල්ලන් කියන අර YouTube එකේ වගේ AdSense වගේ ඒගොල්ලෝ pay කරන ඒ සිස්ටම් එකට අපිට ඇතුළත් වෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට views 20000ක් ගන්න නම් අපි වීඩියෝ ගොඩක් බලන්න ඕන. ඒ කියන්නේ අපේ මේ යාළුවෝ එහෙම නැත්නම් අපේ friendsලා ගොඩක් ඇති කරගන්න ඕන. එහෙමනම් අපි කරන්න ඕන අනිත් එක්කෙනා අපිව සර්ප්‍රයිස් කරනවා කම් බලන් ඉන්නේ නැතුව ඒ කොන්දේසි අතහැරලා අපි සර්ප්‍රයිස් කරන්න ඕන. මේකේ ගිහිල්ලා අනිත් කෙනාව සර්ප්‍රයිස් කරන්න. එයාට මැසේජ් එකක් දාන්න. මම ඔයාව සර්ප්‍රයිස් කළා. ඔයාව පුළුවන් මාව සර්ප්‍රයිස් කරන්න. මට හෙල්ප් එකක් දෙන්න කියලා. ඉතින් මෙහෙම කරගත්තට පස්සේ අපේ ඒ සර්ප්‍රයිස් කියන එතන ඒ ස්ථාවර තත්ත්වය හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මේගොල්ලන්ගේ මේ බීටා ක්‍රමය, ඒ කියන්නේ මේ පරීක්ෂණ මට්ටම අයින් වුණාට පස්සේ අපි මේකට හොඳ වීඩියෝ ඩවුන්ලෝඩ් කළොත්, හොඳ වීඩියෝ එකක් අප්ලෝඩ් කළොත් මේකට අපිට හොඳ මේගොල්ලෝ කියන විදිහට මාසයකට 20000ක views වලට යන්න පුළුවන් වෙයි. ඉතින් අපි කාලේ නාස්ති කරගන්න නැතුව මම නම් තීරණය කරන්නේ, මම නම් යෝජනා කරන්නේ අපිවම මේකෙදිත් සර්ප්‍රයිස් කරලා අපිට උදව්වක් අනිත් අයට හෙල්ප් එකක් මේකෙදි කරන්න ඕන. එහෙනම් අදටත් මගේ වීඩියෝ බලන්න ආපුවාට බොහොම ස්තුතියි.